විනු සිරිවර්ධන කියන්නේ මේ වන විට රංගන ක්ෂේත්‍රයේ සිටින දක්ෂ රුව ඇති රංගන ශිල්පිනියක්. හැමදාමත් කලාව තුළ හෙමින් නිරවුල් ගමනක් යන මේ රුවැත්තිය කාලෙන් කාලෙට කාතරත් කතාබහට ලක් වෙනවා. විනු මේ දවස්වල ජීවිතයේ සුවිශේෂම දවස වෙනුවෙන් කාර්යබහුල වෙලා ඉන්නේ. ඒ ඇගේ විවාහ දිනය මේ මාසයේ අන්තිම සතියේ යෙදිලා තියෙන නිසා. රටේ ලෝකේ පැවති තත්ත්වය නිසා විවාහේ කල් දාන්න හිටියත් ඉදිරියට එන තත්ත්වය ගැන ස්ථිරව කියන්න අපහසු නිසා යොදාගත් පරිද්දෙන් විවාහය සිදු කරන බව තමයි විනු කියන්නේ. එයා මගේ ශාස්ත්‍රයට සම්බන්ධ කෙනෙක් නෙමෙයි, කතිකාචාර්යවරයෙක්. ඔහු ළමයි අතර ගොඩක් ජනප්‍රියයි. මම එයාගේ මුහුණ පෙනෙන ඡායාරූපයක් සමාජ මාධ්‍යයේ දාලා නැහැ. විවාහ වෙනවා කියන දේ දන්වන්න මම සමාජ මාධ්‍යයට දැම්මෙත් එයාගේ මුහුණ නොපෙනෙන ඡායාරූපයක්. එයාගේ ජනප්‍රියත්වයට එයාව බොහෝ අය ඒ ඡායාරූපයෙන් පවා හඳුනගෙන තිබ්බා. මේ විදිහට තමයි විනු සතියන්ත පුවත්පතකට ඇගේ අලුත් තොරතුරු කියලා තිබුණේ. එයා ජනප්‍රියත්වයට වැඩි ආස කරන කෙනෙක් නෙමෙයි. ඒත් මගේ ජනප්‍රියත්වයට අකමැත්තක් නැහැ. පවුලේ ඉන්නේ එයයි අම්මයි තාත්තයි අක්කයි. රංගන ශිල්පිනියක් ලෙස එයාලා මාව දැනගෙන හිටියා. එයා එයාගේ ශාස්ත්‍රය තුළ ජනප්‍රියයි කියලා තමයි විනු කියන්නේ. ඉතින් විනුගේ ආදර කතාව ගැන අහද්දී එය විවාහ යෝජනාවකින් පටන් ගත්ත ආදර කතාවක් කියලා තමයි දැනගන්න ලැබෙන්නේ. මේ ආදර කතාව අරඹන්නට යෝජනාව ගෙනත් තියෙන්නේ දෙන්නම දන්න හොඳ යාළුවෙක්. සුරංගනා ලෝකයක ජීවත් නොවෙන, තියෙන දේවල්ටත් වඩා අඩුවෙන් දේවල් පෙන්නන සරල, කිසිම ආඩම්බරයක් නැති, බොරු ෂෝ එක නැතුව පොළවේ පය ගහලා ඉන්න චරිතයක් නිසා තමයි ඇය ඔහුට කැමති වුණේ කියලා ඇය කියනවා. සමාජයේ දකින්න ලැබෙන විවිධ අය අතර තමාගේ නිදහසේ දිවිය ගෙවන්නට හැකි වාරණ නොදාන කෙනෙක් හම්බුණා. මාව කවදාවත් ඔහු හිර කරන්නේ නැහැ. මම හිර වෙලා ඉන්න අකමැති. මම කෙනෙක්ට ආදරය ලබා දෙද්දී මම අනෙක් කෙනාගෙන ඊට වැඩිය ආදරයක් බලාපොරොත්තු වෙනවා. එහෙම නැතුව හිර වෙලා ජීවත් වෙන්න නම් මම කැමති නැහැ. රංගනයට සමුදෙන්නේ නැහැ. හැබැයි තනිකඩ ජීවිතයට වඩා විවාහ ජීවිතය කියන්නේ වගකීම් වැඩි ජීවිතයක්. ඒ නිසා පෞල් ජීවිතයට හානියක් නොවෙන්න රංගන කටයුතු තෝරගෙන කරනවා. අගෝස්තු මාසයේ අන්තිම සති දෙක මම විවාහය වෙනුවෙන් කළා. අලුත් නාට්‍යවලට ආරාධනා ලැබුණත් නිර්මාණ ගොඩක් බාරගන්න බෑ. මේ විදිහට තමයි විනු තමන්ගේ ජීවිතයේ අලුත් කතන්දරේ පුවත්පතකට කියලා තිබුණේ. ඉතින් අගෝස්තු මාසයේ මනාලියක් වෙන්න ඉන්න විනු සිරිවර්ධනටත් ඇගේ පෙම්වතාටත් අපි උණුසුම් සුබ පැතුම් එකතු කරනවා.